සියලු දෙනාටම අද අපි නිර්මාණය කරන්න යන්නේ ස්මෝල් ට්‍රෑම්බික් අයිකොසහීඩ්‍රන් කියන එක. මේක අයිකොසහීඩ්‍රන් එකේම ව්‍යුත්පන්නයක් තමයි. මම මුලින්ම මේක මොකක්ද කියලා ඔයාලට ඉන් ඩීටේල් විස්තර කරන්න. හරි ඉන්ට්‍රොඩක්ෂන් එක මෙහෙමයි. සාමාන්‍යයෙන් පොලිගන් එකක් එහෙම නැත්නම් බහුවර්ෂයක් කියන්නේ පාත් දෙකකට වඩා වැඩි ප්‍රමාණයක් එකතු වෙලා හැදෙන ක්ලෝස් ලූප් එකක්. මෙන්න මේ වගේ. එතකොට මේකේ පාත් දෙකකට වඩා වැඩි කරනවා කියන්නේ පාද n ගණනක් වගේ අනන්තයක් දක්වා යන්න පුළුවන්. එතකොට මේ පොලිගන්ස් වර්ග කීපයක් තියෙනවා. කන්වෙක්ස් තියෙනවා, නන් කන්වෙක්ස්, රෙගියුලර් කන්වෙක්ස් කියයි ඔන්න ඔය වගේ වර්ග ගණනාවක් තියෙනවා. ඕකේ වැදගත් එකක් තමයි මේ රෙගියුලර් කන්වෙක්ස්. එහෙම නැත්නම් රෙගියුලර් පොලිගන්ස් කියන්නේ රෙගියුලර් පොලිගන්ස් එකක් කියන්නේ මම සරලවම කිව්වොත් මෙන්න මේ වගේ බවුන්ඩරි එකක් මොනවා හරි පොලිගන් එකක් වටේ ඇඳලා මේ වගේ ලයින් සෙග්මන්ට් එකක් මේ බවුන්ඩරිය මුණ ගැහෙන බාර ගන්න දෙක නම් අපි ඒකට කියන්න පුළුවන් කියලා කියනවා රෙගියුලර් කන්වෙක්ස් එකක්. එහෙම නැත්නම් රෙගියුලර් පොලිගන් එකක්. එහෙම නැත්නම් තව විදිහකට කිව්වොත් එජ් ට්‍රාන්සිටිවිටි එක සහ වර්ටෙක්ස් ට්‍රාන්සිටිවිටි පෙන්වන පොලිගන් එකක් අපිට කියන්න පුළුවන් රෙගියුලර් පොලිගන් එකක් කියලා. එතකොට මේ පොලිගන්ස් තියෙන්නේ 2D ස්පේස් එකකනේ. මේ 2D ස්පේස් එක තියෙන පොලිගන්ස් වලට සමාන එහෙම නැත්නම් ඒ වගේ 3D ස්පේස් එක තියෙන පොලිගන්ස් වලට අපි කියනවා පොලිහීඩ්‍රන් එකක් කියලා. එතකොට මේ පොලිහීඩ්‍රන් කියන්නේ පොලිගොනල් ෆේසස් තියෙන 3 dimensional shape එකක්. හරිද? ඊට පස්සේ මෙතන අනිත් වැදගත් කාරණාව තමයි මොනවද මේ plutonic solids කියන්නේ කියලා. plutonic solids එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් මේවා convex polyhedron එහෙම නැත්නම් regular polyhedron කියලා. එතකොට plutonic solid එකක් කියන්නේ සේරම angle සමානයි. ඒ වගේම ඔක්කොම sides සමානයි. ඒ වගේම vertex එකක එහෙම නැත්නම් ශීර්ෂයක මේ වගේ ශීර්ෂයක මුණ ගැහෙන polygon faces ගන්න සමානයි. ඔන්න ඔය වගේ එකට අපි කියනවා plutonic solids කියලා. එතකොට මේ plutonic solids basically තියෙනවා එහෙම නැත්නම් මූලිකව තියෙනවා කොටස් පහක්. ඒ වර්ග පහක්. එතකොට මේකෙන් අපි කතා කරන්නේ අපි වැඩිපුරම කතා කරලා තියෙන මෙන්න මේ අයිකොසහීඩ්‍රන් එක. එහෙම නැත්නම් ත්‍රිකෝණාකාර polygons 20කින් සමන්විත වෙලා තියෙන මෙන්න මේ අයිකොසහීඩ්‍රන් එක. එතකොට ඒ අයිකොසහීඩ්‍රන් එක බේස් කරගෙන නිර්මාණය කරපු තව ජියෝමෙට්‍රි එකක් තමයි මේ ස්මෝල් ට්‍රෑම්බික් අයිකොසහීඩ්‍රන් කියන්නේ. එතකොට මේ ස්මෝල් ට්‍රෑම්බික් අයිකොසහීඩ්‍රන් එක විතරක් නෙමෙයි අයිකොසහීඩ්‍රන් එකක් ස්ටෙලේෂන් කියන ප්‍රොසෙස් එකෙන් අපිට පුළුවන් ජියෝමෙට්‍රි 59ක් නිර්මාණය කරගන්න. මේ ස්ටෙලේෂන් කියන ප්‍රොසෙස් එක මම මෙහෙම විස්තර කරනවා. අපි දැන්ටමත් දන්නවා පොලිහීඩ්‍ර කියන්නේ මොකක්ද කියලා. එතකොට ඕනම පොලිහීඩ්‍ර එකක එජස් හරි ෆේස් ප්ලේන්ස් හරි අපි එක්ස්ටෙන්ඩ් කරොත් අලුත් පොලිහීඩ්‍රන් එකක් නිර්මාණය වන තෙක් අපි යන්න ඒකට කියනවා ස්ටලේටිං එහෙම නැත්නම් ස්ටලේෂන් ප්‍රොසෙස් එකක් කියලා. ඔන්න ඔය ක්‍රමය පාවිච්චි කරලා තමයි අපි මේ ස්මෝල් ට්‍රයම්බික් අයිකොසහීඩ්‍රන් එක නිර්මාණය කරන්න යන්නේ. මෙන්න මේ ස්ටලේෂන් ඩයග්‍රෑම් එක පාවිච්චි කරලා මේ ස්ටලේෂන් ඩයග්‍රෑම් එක මාර්ගයෙන් අපිට පුළුවන් මේ ස්ටලේෂන් ප්‍රොසෙස් එක ලේසියෙන් කරගන්න. හරි එහෙනම් අපි කිව්වා වගේ ස්ටලේෂන් ප්‍රොසෙස් එකට අපිට කොහොමනා වෙනවා පොලිහීඩ්‍රන් එකක් වෙන අයිකොසහීඩ්‍රන් එක. එහෙනම් අපි කලින් වගේම අයිකොසහීඩ්‍රන් එක නිර්මාණය කරගන්න මම යනවා මෙතන 3D sketch වලට. එතකොට මම දැන්ටමත් නිර්මාණය කරගෙන තියෙනවා මේ golden rectangles. මේ golden rectangles කියන්නේ මොනවද ඒවා නිර්මාණය කරගන්නේ කොහොමද කියලා ඔයාලා දැනගන්න ඔයාලා අපේ ප්ලේලිස්ට් එකේ තියෙන අයිකොසහීඩ්‍රන් එකක් නිර්මාණය කරගන්න විදිහ තියෙන ඒ වීඩියෝ එකට යන්න. ඒක බලලා ඒකේ knowledge එකක් අරගෙන ඉන්න. ඊට පස්සේ අපි දැන් මේ විදිහට අයිකොසහීඩ්‍රන් එකේ එක triangle face එක නිර්මාණය කරගමු. ඊට පස්සේ මෙහෙම නිර්මාණය කරගෙන ඉවර වෙලා අපි අර soccer ball එකක් නිර්මාණය කරන truncated අයිකොසහීඩ්‍රන් එකේ කරා වගේම මෙන්න මේ triangle face එක මේ golden rectangles වල center එකේ ඉඳන් එන විදිහට නිර්මාණය කරගමු. ඒකට මම අලුත් 3D sketch එකේ මෙතන center එක මාක් කරගන්නවා. මොකද වැදගත්ම දෙයක් තමයි ඔය surfaces වල boundary surface පාවිච්චි කරද්දී අපි point එකක ඉඳන් යම් boundary එකක් දෙනවා නම් ඒ point එක වෙනම sketch එකක් විදිහට නිර්මාණය කරගන්න තරමට අපේ කාලය සහ අපේ පහසුව සිද්ධ වෙනවා. ඊට පස්සේ මම මේ golden rectangles ටික hide කරගන්නවා. එක හයිට් කරගෙන ඉවරලා මම මෙන්න මේ රෙක්ටැන්ගල් එක ප්ලේන සර්ෆේස් වලින් රෙක්ටැන්ගල් එකනේ ට්‍රයැන්ගල් එක ප්ලේන සර්ෆේස් ෆිල් කරගන්න. දැන් හරි ට්‍රයැන්ගල් එක ඕකේ. ඊට පස්සේ අපිට තියෙන්නේ මේක කලින් වගේම මිරර් කරගෙන යන්න. මිරර් කරන්න කලින් තව එක දෙයක් මම නික් ෆීචර් එක පාවිච්චි කළා. මේකේ merge entities දීලා මේක solid එකක් බවට පත් කරගන්න. හරි දැන් මේක solid එකක් වෙලා තියෙන්නේ. එහෙනම් අපිට තියෙන්නේ මේක මිරර් ෆීචර් එක පාවිච්චි කළා මිරර් බොඩි එක විදිහට මේක සිලෙක්ට් කරලා මෙහෙම එක දිගට මිරර් කරගෙන යන්නේ ඒක. හරි ඔයාලට පහසු වෙන මම මේ golden rectangles ආයෙත් වෙනස් පාට තුනකින් මේවා කරා. එතකොට අපිට තියෙන්නේ මේ ටික මිරර් කරගෙන යන්න. අපි මේක මේ විදිහටම මිරර් කිරීමක් කරා soccer ball එක නිර්මාණය කරද්දී
හරි එහෙනම් අයිකස හීඩ්‍රන් එක නිර්මාණය කරගෙන ඉවර වෙච්ච එකේ අපි මේක සම්පූර්ණයෙන්ම තනි solid body එකක් බවට මේ combine feature එක පාවිච්චි කරලා කරමු. ඒ combine feature එක ඔයාලගේ feature manager එකේ නැත්නම් ඔයාලා search bar එක මෙතන search command එකෙන් පාවිච්චි කරලා ඒක drag and drop කරගන්න. මම එහෙනම් ඕකේ දීලා මේක combine කරලා මේක solid body එකක් බවට පත් කරා. ඒ වගේම මේ surface body තුනක් මම hide කරගන්නවා. ඊට පස්සේ පටන් ගමු installation process එක. installation process එකේ බලන්න මේක top plane එක න මේ diagram එක ඇඳලා තියෙන top plane එකේ න මේ top plane එකේ installation diagram එක පටන් ගන්න තියෙන්නේ මෙන්න මෙහෙම සම්පාද ත්‍රිකෝණ එකේ. එහෙනම් අපිට ලේසි වෙනවා මෙන්න මේ වගේ face එකක් top plane එකට parallel කරගත්තා නම්. එහෙනම් මම මුලින්ම front view එකට යනවා. front view එකට ගිහලා මම තීරණය කරනවා මෙන්න මේ face එක තමයි මම top plane එකට parallel කරගන්නේ කියලා. එහෙනම් අපි ඊළඟට කරන්න තියෙන්නේ මෙන්න මේ move copy bodies කියන feature එක පාවිච්චි කරන්න. කලින් වගේම තමයි මේක feature manager එකේ නැත්නම් search command එක පාවිච්චි කරලා කරන්න යන්න. එතකොට ඔයාලට move copy body command එක active කරපුවම ඔයාලට පේනවා ඇති මෙන්න මේ වගේ window එකක්. bodies to move copy translate කරන්න rotate කරන්න මේ features ටික තියෙනවා. මෙතන තව එකක් තියෙනවා මෙන්න මෙහෙම constraint කියලා. constraint එකේදී ඔයාලට පුළුවන් assembly වල වගේ මේ part file එක ඇතුලේ මේ geometry එකට match set කරලා අපිට ඕන විදිහට මේ geometry එක control කරන්න. එහෙනම් මම මේකේ match වලට මෙන්න මෙතන plane එකයි top plane එකයි දෙනවා. top plane එකයි දීලා බලන්න දෙක එකිනෙකට coincident වුණා හරි අපිට වෙන්න ඕන දේ වුණා. එහෙනම් කිසි ප්‍රශ්නයක් නැහැ. එහෙනම් මම මෙතනට okay දෙන්න. දැන් අපි top plane එකට ගිහලා බැලුවොත් එහෙම මම මේක අනිත් පැත්තට කරන්න. ඔයාලට පේන බැරි අපිට මෙන්න මේ ඕන වෙලා තියෙන ත්‍රිකෝණය මෙතන නිර්මාණය වෙලා තියෙනවා. ඊට පස්සේ මේ installation diagram එකේ ඔයාලා බලන්න මෙන්න මේ තියෙන ත්‍රිකෝණ තුන තමයි අපි ඊළඟට පාවිච්චි කරන්නේ installation process එකට. එහෙනම් ඒ ත්‍රිකෝණ තුන තමයි මෙන්න මෙතන තියෙන ත්‍රිකෝණ තුන. මෙතන මේ installation diagram එක ඇඳලා තියෙන්නේ installation diagram එක ඇඳලා තියෙන්නේ මෙන්න මේ වගේ faces top plane එකට project කරලා. එහෙම project කරපුවාම එන විදිහට තමයි installation diagram එක නිර්මාණය කරලා තියෙන්නේ. එතකොට අපිට ඕනේ මෙන්න මේ face තුන installation කරගන්න. එතකොට අපි දැන්ටම දන්නවා installation කියන්නේ මොකක්ද කියලා. එහෙනම් මම මොකද කරන්නේ මේ face තුන නම් installation diagram එකේ තියෙන මේ face තුන නිසා මම ඊළඟට කරන්නේ මේ face තුනට සම්බන්ධ වෙලා තියෙන මෙන්න මේ edges extend කරනවා. මේ edge එක මම extend කරන්න යන්නේ. හරි. මේ extend වලට අපිට පාවිච්චි කරන්න පුළුවන් surface වල මෙන්න මේ rule surface කියන feature එක. මේ rule surface කියන feature එකේ features ගණනාවක් තියෙනවා. tangent to surface, normal to surface කිව්වහම ඒ අදාළ select කරන surface එකට ලම්බ කරන ඔන්න ඔය වගේ දේවල් ගණනාවක් තියෙනවා. මෙතන අපිට දැන් ඕනේ tangent to surface. එතකොට installation diagram එකට අනුව එක face එකක් මෙන්න මේක. එතකොට මේ face එකට මම select කරනවා ඒ face එකේ තියෙන මේ edge එක select කරලා මෙතන මම alternate surface දෙනවා. මොකද අපි installation diagram එකේ පෙන්නපු surface එකේ අදාළ edge එක extend කරන්න ඕන. ඒ edge එක තියෙන අනිත් surface එකට tangent වෙන විදිහට මේ බලන්න. මම එහෙනම් ඒක extend කරනවා මේ විදිහට. ඒකයි. එතකොට අපේ ඊළඟ surface එක තමයි මේක. ඒකත් මම එහෙමම extend කරනවා. එතකොට අපේ ඊළඟ අනෙක් surface තුනේ අවසාන එක තමයි මෙන්න මේ edge එක. එතකොට අපිට ඒ extend වීම හසුරවන්න පුළුවන් මෙන්න මෙතන alternate face කියන option එකේ. හරිද? මම ඊට පස්සේ ඒක okay දෙන්න. ඒ විදිහටම මම ආයෙත් rule surface වලට ගිහිල්ලා tangent surface වලින් අපේ මේ face එකේ අනෙක් edge ටිකක් දීගෙන යනවා මෙහෙම. හරි. එහෙනම් අපිට තියෙන surface trim කියන feature එක පාවිච්චි කරලා මෙන්න මේ අනවශ්‍ය faces ටික අයින් කරගන්න. එතකොට අපිට අවශ්‍ය වෙන්නේ මෙන්න මේ තියෙන පොඩි ත්‍රිකෝණාකාර කොටසක් එක්ක ටික විතරයි. එහෙනම් මම අයින් කරන්න ඕනේ ඒවා ටික මුලින්ම අපි faces ටික select කරන්න ඕනේ. මෙතන mutual කියන option එකේදී අපිට trim feature එක පාවිච්චි කරන්න හේතුව faces ඔක්කොම මෙන්න මේ විදිහට select කරනවා. මෙන්න select කරලා අනවශ්‍ය ඒවා ටික මම මෙතන select කරන අනවශ්‍ය ඒවා ටික remove කරන්න කියලා විතරක් කියලා. එහෙම නැත්නම් අපි මෙහෙම කරමු. keep selection දෙමු. select කරන ඒවා ටික විතරක් තියාගන්න කියලා මම option එක දීලා මෙන්න මේ විදිහට මට තියාගන්න ඕන ටික විතරක් select කරනවා. අර ත්‍රිකෝණ තුනේ. එතකොට මේ තියෙන ඔක්කොම අයින් කරන්නේ ඔයාලත් හරියට බලාගෙන මේ විදිහටම කරන්න. මම එහෙනම් okay කරන්න. okay කරපුවම අපිට මේ ටික විතරක් ඉතුරු වෙනවා. ඊට පස්සේ ඔයාලට තේරෙනවා ඇති අපේ solid body එක නම් නොපෙනේ කියලා තියෙනවා. මම දන්නේ නැහැ ඇත්තට මේකට හේතුව මොකක්ද කියලා. එහෙනම් reveal කරත් ඒකයි පේන්නේ නැහැ. මෙතනින් අපි අතින් hide වෙලක් නැහැ. එහෙනම් කරන්න තියෙන ලේසිම වැඩේ තමයි අපේ solid body එක මෙතන තියෙනවා. මේ edges එකම select කරන්න. එහෙනම් කරන්න තියෙන ලේසිම වැඩේ තමයි අපි solid work එක එකපාරක් restart කරගමු. මම close කරන්න. save all දීලා පස්සේ මම ඒක මේ විදිහට open කරා. හරි open කරපුවම ඔන්න අපේ solid body එක ඇවිල්ලා තියෙනවා. කිසි කරදරයක් නැහැ. ඊට පස්සේ අපි අර අලුතෙන් නිර්මාණය කරගත්ත face ටිකටත් මම මොකද කරන්නේ solid body එක hide කළා. මේ තුනත් solid body එකක් බවට පත් කරගන්න යනවා. එතකොට solid body එකක් පත් කරගන්න නම් අවශ්‍ය මූලිකම දෙයක් තමයි මේ surface bodies
වැහුණු සර්ෆස් වෙන්න ඕනේ. එහෙම නැත්නම් ක්ලෝස් සර්ෆේසස් වෙන්න ඕනේ. එතකොට මේවා ක්ලෝස් සර්ෆේසස් වෙන්න නම් මෙන්න මේ කියන පැති වලට අහු අපිට වහ ගන්න අවශ්‍ය වෙනවා. එහෙම නැත්නම් ක්ලෝස් කරගන්න අවශ්‍ය වෙනවා. දැන් හරි ඔක්කොම ක්ලෝස් වෙලා තියෙන්නේ. එහෙනම් අපිට ඕනම සර්ෆේස් එකක් solid body එකක් කරන්න ක්‍රම කීපයක් තියෙනවා. ඒ තමයි එකක් නිට් සර්ෆේස් එක. මම නිට් සර්ෆේස් එකෙන් මේ සර්ෆේස් ටිකම එකපාර නිට් කරගන්න අතරම මේවා solid body එකක් බවට පත් කරගන්නවා මෙන්න මේ විදිහට. හරි. එතකොට මේ ඔක්කොම දැන් solid bodies වෙලා තියෙන්නේ. මෙතන මම වෙල්ඩ්මන් ටූල්ස් එක ඇක්ටිව් කරන් තියෙන නිසා ඔයාලට මෙතන කට් ලිස්ට් එකේ අපේ අනිත් බොඩි එක පෙන්නනවා. ඔයාලා වෙල්ඩ්මන් ටූල්ස් එක ඇක්ටිව් කරලා නැත්නම් මේ කට් ලිස්ට් එක පෙන්නන එකක් නැහැ. ඒක නෙච්චර හිතන්න එපා. හරි. දැන් එතකොට අපි මෙන්න මේ විදිහටම මේ හැම ෆේස් එකටම අර විදිහට edges extend කරලා මෙන්න මේ වගේ කොටස් හදා ගන්න ඕනේ. එතකොට ඒක තමයි හරි විදිහට installation process එක. දැන් එතකොට අපි installation process එකේ top plane එකට අදාළ ටික නිර්මාණය කරගෙන ඉවරනේ. එතකොට ඊළඟට අපිට කරන්න තියෙන බේසික් වැඩේ තමයි මෙන්න මේ bodies ටික copy paste කර මෙන්න මේකට දෙන එක ලේසි වෙයි කියලා මම හිතනවා. එහෙනම් ඒකට අපිට පාවිච්චි කරන්න පුළුවන් command එක තමයි move copy bodies කියන එක. මම මේකේ අපි මුලින්ම අපි පාවිච්චි කරන bodies ටික select කරන් යමු. මෙන්න මේ bodies තුන තමයි අපි පාවිච්චි කරන්නේ. එහෙනම් මුලින්ම මම මේක මෙන්න මේ ඉහළට එහෙම නැත්නම් මෙන්න මේ ඒ ත්‍රිකෝණ තුනට පාවිච්චි කරන්න මොකද කරන්නේ? මේක මම මුලින්ම උඩට translate කරගන්නවා. අපිට තියෙන්නේ y axis එක තුල translate කරගන්න. මම මේක එහෙම ඉහළට translate කරගත්තා. ඉහළට translate කරගෙන ඕකේ එක දෙන්නම්. ඕකේ දීලා move copy bodies page එක active කරලා මේ විදිහට මම මේක rotate කරන්නම්. මම මේක rotate කරන්නම් z axis එක to 180. හරි. කලින් වගේම කිසි ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ පොඩි අවුලක් වුණා. ඒ තමයි මම මෙතන හයි කරලා තියෙනවා copy එක. මම මේ copy එක අයින් කරන්න. ඊට පස්සේ අපිට තියෙන්නේ අර වගේම අර mates කලින් වගේම පාවිච්චි කළා මෙන්න මේ bodies තුන මෙන්න මේ edges වලට mate කරගන්න. එහෙනම් මම ඒක මේ විදිහට කරන්නම්. මම මුලින්ම මෙන්න මෙතන තියෙන vertex එක select කරගන්නවා. ඒ vertex එකයි මේ vertex එකයි හරි. ඒ දෙකම coincident වුණා. ඒ වගේම අපිට මේ කැපිලා තියෙන vertex ටික select කරගන්න පුළුවන් මේ hidden lines visible කියන feature එක. මම මෙතන vertex එකයි මේකයි select කරා. මම හිතන්නේ අපිට select වෙලා තියෙන vertex එක වැරදි vertex එකක්. මම එහෙනම් මෙන්න මෙතන vertex එකයි මෙතන vertex එකයි මෙන්න මෙතන vertex එකයි select කරනවා. ඒ vertex දෙක select කරායින් පස්සේ මට පේන විදිහට අපිට ඕන විදිහට body එක ඇවිල්ලා තියෙනවා. මම එහෙනම් okay කරලා බලන්න. හරි. එතකොට අපිට මේ විදිහටම උඩ තියෙන ඒ ත්‍රිකෝණාකාර කොටස් කීපයකට ඇවිල්ලා තියෙනවා. එතකොට මේ විදිහටම අපිට මේ හැම ෆේස් එකකටම කරගන්න තියෙනවා. මම වෙන එක කරගෙන යන්න. මුලින්ම එහෙනම් අපි මේ එක පැත්තකට මෙන්න මේ කොටස් හතර පුරවන්නේ. මේ කොටස් හතර පුරව ගන්න මම එහෙනම් move copy bodies page එක පාවිච්චි කරනවා. move copy bodies page එක පාවිච්චි කරලා මෙන්න මේ object එක select කරලා මම ඒක rotate කරන්නම් x axis එක -90 degrees rotate කරලා ඒක මම ඊළඟට move copy bodies එක පාවිච්චි කරලා ඒක තියෙන තැන වෙනස් කරගන්න. middle lines වලට ගියා. එතකොට මේ object එකයි මේ ඇතුලෙන් තියෙන මේ object කැලේ දෙක select කරගන්න මම මොකද කරන්නේ? මම මේක hide කරනවා. hide කළා ඒකම මේ දෙකත් select කරනවා. ඒ දෙක select කරලා මම z axis එක තුල මෙහෙම පිටිපස්සට ඇදන් එනවා. copy එක අයින් කරනවා. අයින් කළා මම okay එක දෙන්නම්. එතකොට කලින් වගේම මම මේ main body එක hide කරනවා. main body එක unhide කළා. හරි. දැන් ප්‍රශ්නයක් නැහැ. දැන් එහෙනම් අපිට තියෙන්නේ මේ ටික මෙතන දාගන්න එක. එහෙනම් අපි කලින් වගේම පාවිච්චි කරන්න පුළුවන් වේවි. මෙන්න මේ move copy bodies වල constraint කියන feature එක. එතකොට මම මුලින්ම දැන් මේක body එක select කරනවා. body එක select කරලා මම මේ stick add කරන් යනවා. මේ body එකයි. මෙතනයි. එතනයි. මේ vertex එකයි. මෙතන vertex එකයි මෙතන. ඔය විදිහටම අපි add කරන් යමු.
කරලා එක ලෙසි ඊට පස්සේ ආයි මෝ කොපි බොඩීස් වලින් මේ බොඩීස් පහම එකපාර සිලෙක්ට් කරලා කන්ස්ට්‍රේන් වල එක කිසිම ප්‍රශ්නයක් නැතුවම එහෙනම් මේ බොඩි ටික අපි ආයෙත් සිලෙක්ට් කරලා එතකට අපිට වෙලා තියෙන මේ ත්‍රිකෝණය සහ මේ ත්‍රිකෝණය විතරයි. මේ දෙකත් මෙහෙමම දාලා ඔන්න අපි එහෙනම් ට්‍රයම්බික් අයිකසහීඩ්‍රන් එක නිර්මාණය කරලා ඉවරයි. වැදගත්ම දේ මතක තියාගන්න මෙතන මේ move copy bodies කියන ෆීචර් එකේ ඒරියා එක සෑහෙන්න ලොකුයි. ඒක ඔයාලට මේ චෙක් කරන්න පුළුවන් move copy bodies කියන දේට අමතරව. මම මෙතන move copy bodies ෆීචර් එක පාවිච්චි කරේ මම හිතුවා ඒක ඇත්තටම මෙතන rules surface වලින් අපේ installation process එකේ හරියට වගේ මේවල edges extend කර යනවට වඩා ඒක ලේසි කියලා. ඊට පස්සේ අවසානම දේ තමයි අපිට මේක combine ෆීචර් එක පාවිච්චි කරලා තනි body එකක් බවට පත් කරගමු. බොඩි එකේ ප්‍රශ්නයක් නැහැ. එහෙනම් අපි ඇඩ් කරා. මෙන්න තියෙනවා අපේ ට්‍රයම්බික් අයිකසහීඩ්‍රන් එක. එහෙනම් ස්තුතියි.